Hi everyone, welcome back to my channel. Oyala magin next vlog ekak vidiyata shopping mall vlog ekak illuwa neda? Onna ada man oyala wekkan yanne Vietnam wala tiyana lassana shopping mall ekak balanna. Itin api gihilla balamu me shopping mall ekak mona wage ida kiyala. Me shopping mall ekak balanna one na tikata mage channel ekat ekka ekathu wela inna me V vlog girl. Vietnam wala tiyana lokuma joint stock company ekak tamai Vin Groups kiyala kiyanne. Me Vin Groups joint stock company ekak yatate residential, hospital, education, vehicle, resort, technology wageema shopping malls facilities ut tiyena. Vin Group shopping mall category ekata aithi wena ekak tamai me Vincom Mega Mall Smart City kiyala kiyanne. Meka tiyenne Vietnam wala Thai Mo City eke. Vincom retail system එකේ තියෙන 81 වෙනි shopping mall එකට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් වැඩි කතා වොනේ නැහැ. අපි ඇතුළට ගිහිල්ලා බලමු මේ shopping mall එක කොයි වගේද කියලා. අපි දැන් ඉන්නේ shopping mall එකේ first floor එකේ. අපි ගිහිල්ලා බලමු මේකේ මොනවද තියෙන්නේ මොන විදිහටද මේක හදලා තියෙන්නේ කියලා. මේ shopping mall එක හදලා තියෙන්නේ green design and smart operation කියන concepts දෙක එකතු කරලා. මේ තියෙන්නේ rainbow colors, music, smart technology එක use කරලා එකතු කරලා හදලා තියෙන ලස්සන waterfall එක. මේ waterfall එක මීටර් 14ක් උසයි. මං කලින් කිව්වනේ Vin Group joint stock company එකට vehicles අයිති කියලා. ඉතින් මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ vehicles. මේ VinFast. මේ shopping mall එක open කරන්න ලොකු කාලයක් නෑ 2022. ඒ කියන්නේ ගිය අවුරුද්ද තමයි මේ shopping mall එක open කරන්නේ. තාම අවුරුද්දක්වත් නෑ මේක open කරලා.
අපි දැන් ඇවිල්ලා ඉන්නේ 3rd floor එකට. 3rd floor එකේ වැඩිපුරම තියෙන restaurants, coffee shops. ඉතින් මෙතනට ආවම එක එක රටවල එක එක කෑම බීම අපිට කන්න පුළුවන්. වියට්නාමීස් ඒවා විතරක් නෙමෙයි. ජපනීස්, කොරියන්, තායි, සිංගප්පූර් මේ වගේ ගොඩාක් රටවල කෑම මෙතනින් අපිට ගන්න පුළුවන්. කණපුණේ ඔක්කොම පහු කරගෙන ආවට පස්සේ අපිට හම්බෙනවා මේ ෆ්ලෝ එකේ තියෙන තවත් ස්පෙෂල් සෙන්ටර් එකක්. ඒ තමයි ගේමින් ඒරියා එක. ඉතින් මේ ගේමින් සෙන්ටර් ඒරියා එකේ රේසින් කාස් වලට වෙනම ඒරියා එකක් වගේම පුංචියට සෙල්ලම් කරන්න කිඩ්ස් ඒරියා එකකුත් තියෙනවා. මේ වින්කම් මෙගා මාල් එක හදලා තියෙන්නේ ෆ්ලෝස් තුනකින්. ඉතින් දැන් අපි ෆ්ලෝස් තුනටම ගියා. මම ෆ්ලෝස් තුනම ඔයාලට පෙන්නුවා. ඉතින් මේ ෂොපින් මාල් එකට ආවම අපිට ඕන දෙයක් ගන්න පුළුවන් එකම තැනකින්. මෙතන හැම දෙයක්ම තියෙනවා. ඔන්න ඉතින් මට යන්න වෙලාව හරි. බ්ලොග් එක බෝරින්ද නම් දන්නේ නැහැ. හැබැයි මම හිතනවා ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් මේ තමයි වින්කොම් මෙගා මෝල් ස්මාර්ට් සිටි එක. නෙක්ස්ට් බ්ලොග් එක ඔයාලට මොකක්ද ඕනේ, ඔයාලා මොනවද බලන්න කැමති කියලා මේ වීඩියෝ එක පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්තම් අපේ ඉන්ස්ටග්‍රෑම් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මට මෙසේජ් එකක් එවන්න. ඔයාලා බලන්න කැමති තැනක් හරි එහෙම නැත්නම් දැනගන්න කැමති තැනක් හරි මෙහෙ තියනවනම්. එහෙනම් නෙක්ස්ට් බ්ලොග් එකෙන් ආපහු හම්බ වෙනකම් බයි බයි.